සන්ලයිට් පුක හෝදන සබන් කැටේ පිවිතුරු භවයක් එන්නේ. පුක දැන් හොඳටම දිදුලන්නේ. දැන් ඉස්සර සල්ලි ගන්න අයියේ. ඒ මචං මේ නැගිට්ටට කමක් නෑ පොඩ්ඩක් පාර බලන්න පොඩ්ඩක් ඉඳගෙන වැදපන් මචං. කොයිද? සෙවණ එක දෙක. සෙවණ එකද? ඔය ඔය අක්කා ඔය සීත් තියෙන වාඩි වෙන්න වාඩි වෙන්න වාඩි වෙන්න. ඔය ඉස්සරහට යන්නකෝ ඉස්සරහට යන්නකෝ අයියෝ දොර ළඟ හිරොතල් වෙනවනේ යාලා යන්නකෝ. ඉස්සර සල්ලි ගන්න. ආ මාත් එක්ක ගත්තා හරි. ඔය නయ్యපට මුහන් තියෙන නැග්ගන්කෝ සල්ලි ගන්න. කොහෙටද? කියන්නේ කොහෙටද? අංකල් සල්ලි ගන්න. සල්ලි ගන්න අංකල්. ඕයි සල්ලි ගන්නවා. දැන් කී පාරක් කිව්වද? කන් ඇහෙන්නේ නැත්තම් මුසෙට. ඇයි මොකෝ කියන්නේ මල්ලි අර සල්ලි නෑලුද? මං දෙන්නද? මහත්තයා ඔයා ටිකට් ගත්තනේ. කරුණාකරලා ඉඳගෙන පුක නොදී ගමනාන්තය දක්වා යනවද? Oh no! අයිසේ සල්ලි ගන්නවා අයිසේ. ගන්නවා අයිසේ සල්ලි. නැත්තම් තමුසේ බහිනවා පිටිපස්සේ දොරෙන් කන පලා ගන්න නතු. ගන්නවා සල්ලි. තමුසේට මොකද්ද වෙලා තියෙන්නේ කියනවද? පාර මොකද ආවේ නේද? මල්ලි මං අර අංකල්ට ටිකට් එකක් ගන්න මං. ඈ මහත්තයෝ අර නංගි කලබල වෙනවනේ දැන් උඹ. නොදී පලයන් ඕක ඉඳගෙන. උඹ මගෙන් කන පලා ගන්න නැතු සල්ලි ගනින් මොන ඉන්නේ. නංගි පොඩ්ඩක් ඉන්න. උඹ සල්ලි ගනින්. NANI? ඒ මේ මනුස්සයා දෙකේ කනුවෙන් බහිනවා කියේ. මල්ලි තව ඉස්සරහ හෝල්ට් එක. ඒ මේ පොඩ්ඩක් බලන්න මේ මනුස්සයා බහි බලන්න පොඩ්ඩක් ඒ. එයා ටිකට් ගත්තේ නැද්ද එයා? එයා ටිකට් ගත්තා එයා ටිකට් ගත්තා. ඔයා කට වහගෙන ඉන්න පොඩ්ඩක්. මං හිතන්නේ එයාට ටිකට් එක ඇදුණා නේ. ගන්න ඕනේ නැති වෙයි. මම හිතන්නේ ඒ සහෝදරයා වැටුණා වගේ. ඒක තමයි මාත් බැලුවේ. හැබැයි ප්‍රශ්නෙකුත් නෑ වගේ. හැබැයි ප්‍රශ්නෙකුත් තියෙන්න පුළුවන්. खत्म, bye bye, tata, good bye, गया। TikTok යාළුවනේ මම මේ මට කමෙන්ට් දාලා තිබ්බා මගේ වීඩියෝ කැපුවා. ඇත්තටම මම වීඩියෝ කැපුවා. මම මේ සිවුරක් දාගෙන ඉන්නවා කියලා මට මාර විදිහට බැනලා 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 දාලා තිබ්බා. එක එක වයු වාරණ දේවල් බැනලා දාලා තිබ්බා. අනේ ඇත්තටම නෑ මම TikTok කරන කමිසයක් ඇඳගෙන තමයි මේ ඒ. මකා ගන්නක මං මෙන්න මෙහෙම අරගෙන ඕන් ඔහොම දැම්මා. හරි. ඉතින් මම මේ ඒ මූ ෂෝට් කට් එකක් වගේ. මේකේ නාන්න යන ටයිම් එක. ඉතින් ඔය විදිහට බැනලා ඔය කට්ටියට මේ මොලයක් තියෙනවා නම් අම්මා කෙනෙක්ගේ මව් කිරි බිව්වා නම් හරියට බලලා ලයික් කරන්න. ලයික් කරන්න බැරි නම් නිකන් තියෙන බටන් එක පැත්තක දාගෙන යන්න. ඒක අපිට අදාළ නෑ. ඔයා ලයික් කරත් එක කමෙන්ට් කරත් එක මට ඒක අවුලක් නෑ. ඒවා දොස් කියන්න එපා. ඌ මාරලා හෙල්ලන්නේ වසිරාවල. මාත් මුලින් හිතුවේ මේ හාමුදුරුවෝ කියලා. එතන ඔය කළු ටී-ෂර්ට් එකක් ඇඳන් ඉන්න පුතා පාඩමේ නෙමෙයි දින්නේ. දැන් මම මෙතන තනියම කියවන ඕගොල්ලෝ පාඩම ගැන අවධානය නෙමෙයි දින්නේ. මොකද්ද පුතා කරන්නේ? මම මෙතන තනියම ආ හරි පුතේ පූසගේ යට දෙක ඔල්ල ඔල්ල ඉන්න ආයි ක්ලාස් එන්න එපා. මං මෙච්චර චැන්ඩ් ටෝක් දැම්මේ මං දැන් ඉන්නවා ඔතන්ට. කෑවද බං? චුට්ටක් කෑවා. Oh my God. ඔක්කොම පොඩ්ඩක් තියෙන බලයන්කෝ බං. මූ නම් මිනිස්සෙක් නෙවෙයි. එක්කෝ මේ යකා පිඹුරෙක්. එහෙමත් නැත්තම් මූ කිඹුලෙක්. කනවා තෝ තව කනවා මරාගෙන කනවා දැන්. ඇයි අපිට උයාගෙන කන්න පුළුවන් ඒක නෙමෙයි කියන්නේ මෙතන. පරම කරදරයක් අප්පා මට. බයර දුන්නේ පහන්. බොයිෆ්‍රෙන්ඩ්ස් මට කලින් ලව් තිබිලා තියෙනවා. මං එයාලත් එක්ක සෙක්ස් කරලා නැහැ. ඒ වුණාට මේවා එහෙම අල්ලලා තියෙනවා. ඒවා ලිප් කිස් කරලා තියෙනවා, බුබ්ස් අල්ලලා තියෙනවා, පුසි අත ගාලා තියෙනවා, ලික් කරලා තියෙනවා. Rhea uttered the words, "I am sorry, Babu." යාළුවාගේ ෆෝන් එකේ හයිඩ් ෆෝල්ඩර් එක ඕපන් කරපුවා. ඇස් ඇරලා බැලුවම තෙරක් නොපෙනෙන නිල් පාට. හුළඟටත් මුසු වුණු සීතල නිල් පාට. පුංචි පුංචි දේවල් වල නිල් පාට නිල් පාට නිල් පාට. සැහැල්ලුව සතුට ගේන ඉවරයක් නැති නිල් පාට. මුතු අම්මා. මේ හැම නිල් පාටකම හැඟුණු රසවත් හැඟීම අල්ලන්න පුළුවන්ද? ජීවිතය රසින් පුරවන රසම රස නිල් පාට. Psych! That's the wrong number. Thank you. කන්නේ නැද්ද? දැන්? ඇයි? චොක්ලට් කන්නනේ නේද? තුනට නිදාගෙන හතරට ඇහැරිලා බස් තුනක ආවේ. ඒ උඹලා ඉස්කෝලේ ගිහිල්ලා ඉගෙන ගන්න නැද්ද බං ඒ ඔය වහපන්. Are you serious? ඉන්නේ මට ෂුවර් නෑ මට දැන් ඒක දැක්කම කොහොමද හරියටම දැනෙන්න ඕන කියලා. Thank you class එකටම thank you video බලනවා. What the fuck? මොන්ටිසෝරියේ යාය හිටියේ දෙන්න අපි එක ළඟ තමයි දෙකේ පන්තියේ කට්ටි කරගෙන හිටියේ එක තමයි නහයේ පන්තියේ ලියුම දීලා ටොපිය කෑවෙත් එක තමයි දෙහෙව් දෙන්න වඳිනවා අද රැට ජිඟි ජිඟි ජිඟි. අම්මා සුදු අල්ලලා නෑ වෙන එකෙකුගේ අතින්වත් පාර යනකොට බලලා නෑ මම වෙන කෑලි වැරදිලාවත් වයසකක් නෑ වරදින්න බෑ අම්මගේ සුදු පුතාමු ඕනේ මගුලක දිවුරනවා මම පෙව්වා තාමත් හොඳ බඩු. මල්ලි එපා. තොපිලා මේ රටකට ගේන්න පුළුවන් දෙයකෝ. ආ මේ කොළඹටවත් ගේන්න බෑ. ඔය කොටයි. කොට දෙන්නේ. තෝ කියන්නේ මගෙත් කොටයි කියලා. ආ කොට තොපි 100ගේ. කියපන්. ඔල්මාන බනුවන්නේ හුදු අම්මලා වාදි කරන්න. ඇන්නා පැන්නා නෑ. දුන්නොත් ආයේ ඉල්ලන්නේ. ආදරෙන් මොකද එන්න කුක්කු දෙන්න මං අර කුක්කු දෙන්න එන්න. Seriously, what the fuck are you doing?